ඔයාටත් දැනගන්න ඕනිද 100% free podcast එකක් හදන්නේ කොහොමද කියලා? එහෙනම් මේ වීඩියෝ එකක් ස්කිප් නොකර බලන්න. මුලින්ම ඔයා ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න සර්ච් බාර් එකේ Notebook LM කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න මේ රිසල්ට් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන try notebook LM කියන එක උඩ ක්ලික් කරන්න. දැන් create notebook කියන එක උඩ ක්ලික් කළාට පස්සේ එන රිසල්ට් එකේ copy text කියන එක ක්ලික් කරලා ඔයාගේ පොඩ්කාස්ට් එක ගැන විස්තරයක් දීලා insert කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ගේම්ස් ඔයාගේ පොඩ්කාස්ට් එකට අදාළ අවුට්පුට් ලැන්ග්වේජ් එක තෝරලා සබ්මිට් කරන්න. දැන් මෙතන තියෙන ජෙනරේට් කියන එක ක්ලික් කරන එක විතරයි. දැන් ඔයාගේ පොඩ්කාස්ට් එක රෙඩි. ආයුබෝවන්. අද අපි පොඩ්ඩක් ගැඹුරට කතා කරමු අපිට ලැබුණු මේ සරල ඒත් හිතෙන විදිහේ ප්‍රශ්නයක් ගැන. ඒ තමයි Node ඔයාටත් මේ වගේ තවත් useful AI tips දැනගන්න ඕනි නම් අදම Gen AI Tools Lab TikTok page එක දැනම follow කරලා තියාගන්න.